පවතී ඇති අතර ලෙන්ඩින් 7 දෙනෙකු බරපතල තුවාල ලැබ සිටී. විරුද්ධ පක්ෂයේ නායිකා අපේ ගෙදර හාමිනේ මා සමග අමනාප වීම නිසා මුළු කුස්සිය ප්‍රදේශයේම ඇඳිරි නීතිය ක්‍රියාත්මක විය. ඇඳිරි නීතිය කඩ කළ මීයන් තිදෙනෙකු උම්බලකඩ පසුම්බිය පැහැරගෙන යද්දී මුර සංචාරක නිලධාරී බල්ලලා මහතා විසින් අත්අඩංගුවට ගැනීමට තැත් කරද්දී මරුමුවට පත් වුණා. බොම්බ පිළිබඳ විශේෂඥ සොම්බේ මහතාගේ හොම්බට වැදුණු බම්බු පහරකින් ඒ මහතා ගෙම්බෙකු වැනි ලොම්බෙකු බවට පත් වුණා. මාපලගම කොකටියල වේල්ලක් මත කඩා වැටුණු කොක්ලන්ඩ් යාඩ් ගුවන් යානාවක තිබූ සුන්බුන් කපුටෝපියන් ගුවන් යානා මගින් පැරගෙන ගොස් ඇති අතර රාත්‍රී කාලයේ මුර සංචාරයේ යෙදී සිටි බකමුණා මහතා විසින් කපුටෝපියන් ගුවන් යානා අත්අඩංගුවට ගෙන ඇත. කොරියානු දේශ සීමාව අසලදී අත්අඩංගුවට ගත් පුද්ගලයෙක් ළඟ ශ්‍රී ලංකාවේ නිෂ්පාදිත UR බීඩි හතරක් සහ සිගරට් භාගයක්ද පරණ බ්‍රේක් තලයක්ද චීනයේ නිෂ්පාදිත ගිනි පෙට්ටියක්ද සොයාගෙන ඇති අතර එම පුද්ගලයා හැඳ සිටි සරම කඩා දමා සිය අත්අඩංගුවෙන් පලා ගොස් ඇති අතර සරමේ තිබූ විෂ බීජ නිසා හමුදා බටයෙන් සිව් දෙනෙකු රෝගාතුරව සිටී. හොංකොං ගිය කිං කොං කංකුං රැගෙන පෙරළා දිවයිනට සැපත් විය. හොංකොංහි කංකුං ඉතා රසවත් බැව් ඒ මහතා පුවත්පත් සාකච්ඡාවකදී අනාවරණය කළේය. ප්‍රවෘත්ති අවසන් කිරීමට සාරාංශය. 60 කෝටියක් රජවරු බාටකෝටුවක සිර වී. මැලේරියාව සහ මැක්ස්ලන්තය අතර ගැටුම්. ඇල්පිටිය රාජ්‍ය වතු දෙකට බෙදේ. ලෝක වෙළඳ පොළේ කිරිපිටි මිල ඉහළ යයි. ෂොම්බේ අනතුරකට භාජනය වේ. කිං කොං පෙරළා දිවයිනට සැපත් වේ. ඇල්පිටිය රාජ්‍ය වතු යය තෙල් තල් සහ රබර් යනුවෙන් වතු දෙකට පරිවර්තනය විය. මෙම කොටස් යථා කාලයේදී උතුරු ඇල්පිටිය දකුණු ඇල්පිටිය වටවල ප්ලාන්ටේෂන් යනුවෙන් නම් කරන ඇතැයි විශ්වාස කෙරේ. ප්‍රවෘත්ති සමාප්තයි. මීළඟට අවමංගල දැන්වීම. අභාවය කොග්ගල වැවේ විසූ කළුකොරළියා මහතා. හුංගා වැලිගොව්වා තෙලියා යනාදීන්ගේ දයාබර පියාණන් වූ ආන්දා අංකුට්ටා කනයා යනාදීන්ගේ මාමණ්ඩි වූද ඉස්සා දණ්ඩියා තල්කොස්සා යනාදීන්ගේ බාප්පා වූද කොග්ගල වැවේ විසූ කළුකොරළියා මහතා අභාව ප්‍රාප්ත වූයෙන් ඒ පිළිබඳ අවසාන කටයුතු කුස්සියේ ඇතිලිගොඩ ප්‍රදේශයේදී සිදු කරන බැව් සියලු ඥාති මිත්‍රාදීන්ට කනගාටු දැන්වීම. මල් වඩන් සහ උපකරණ අනවශ්‍යයි. අද රාත්‍රී ඇඳිරි නීතිය ක්‍රියාත්මක වන ප්‍රදේශ මෙසේ. කෙස්වටුවාවන, නාරායන්පිට, ඈලියගොඩ, නාගොඩ, කඳාන, කටාන, නිකවරිට, බෙල්ලන්විල, තංගල්ල, බගවන්තලාව, පූගොඩ, ඇල්පිටිය, උඩුගම, යසියන, දඹුල්ල, කලවාන, පිටබැද්දර, නාකියාදෙණිය, දිවුලපිටිය යන ප්‍රදේශවල ඇඳිරි නීතිය.